කන්හා ඒවි රකිති සුන්ද සීලේ නිවන්නා තන්නෝ බුදුන්ගේ ශ්‍රී ධර්මස් කන්හා ඒවි රකිති සුන්ද සීලේ නිවන්නා ක්ලේශ නස්නා භික්ෂු ඇත්තේ බෝසේ ක්ලේශ නස්නා භික්ෂු ඇත්තේ බෝසේ රහතු නිවාසනා පාය ප්‍රකාශේ රහතුන් නිවාසනා පාය ප්‍රකාශේ භූලෝ මතේ මේ දෙව්ලෝ පැවාසේ එනා මෙපුරමුනි සාසන වාසේ භූලෝ මතේ මේ දෙව්ලෝ පැවාසේ එනා මෙපුරමුනි සාසන වාසේ ඉර්ධියෙන් යන්නා වූ නෙක් රහතුන්ගේ ඉර්ධියෙන් යන්නා වූ නෙක් රහතුන්ගේ සිවනල් Olu uspadi ඇත්තේ පොකුණුවල ඕජල පැදී සේරු පන්ති පන්ති විනති ගෝසේ සේරු පන්ති පන්ති විනති ගෝසේ අනුරාධනාගර දැන් පෙනේ ගෝසේ අනුරාධනාගර
ආනන්දදීප ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. අද දින ඇත්තටම අපේ ආස්තරට කොළඹ ගමට සුවිශේෂී අවස්ථාවක්. අපි හැමදාම ඇත්තටම හරිම අල්වේගයෙන් ගත කරන්නේ. ඉතින් ඒ ගත කරන කාලය තුල මේ ලැබුණු අවස්ථාව ඉතින් ඊටම පින්වත් අවස්ථාවක් විදිහට සලකන්න පුළුවන්. ඉතින් ගරු ආනන්දදීප ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට ඉතාමත් ගෞරවපූර්වකව දෙපාණකට නමස්කාර කර අප දහම් සිසිලෙන් දහම මුත්‍යාව වහන්සේට ඉතාමත් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. සාදු කරේ. අද හොරගොල්ල ශ්‍රී ලංකා කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පතිතුමිය වන පින්වත් මංජුලා මහත්මිය ගුරු මණ්ඩලයේ ඒ සියලු දෙනා ඉන්දික ගුරුතුමා ඇතුළු පාසලේ දූලපතිලා අපේ පින්වත් ගංගා මේරියන් තමයි මට මේ පින්කමට ආරාධනා කළේ. ඉතින් මේ සියලු දෙනා සෝදානම දහම් අසන්නටයි පළමු කොට අපි තිසරණ සහිත පංචශීලය සමාදන් වෙමු. පින්වතුන්ලා ඔය ඉන්න විදිහටම මාත් එක්කම තෙරුවන් සරණ යමු. සාදු සාදු නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සාදු සාදු සිල් සමාදන් වෙන්න. සතුන් මෙරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. සොරකම් කිරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. වැරදි කාම සේවනයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. බොරු කීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. මත්පැන් හා
මද්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. පින්වත් ස්වාමීන් වහන්සේ මේ උතුම් සිල්පද ජීවිතය තිබෙන තුරාම ඉතා ගෞරවයෙන් මම ආරක්ෂා කරමි. මාගේ මේ සීලය මේ ජීවිතයේ යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද සංසාර දුකින් නිදහස් වීම පිණිසද උපකාර වේවා. සාදු සාදු. ඉතිපිසෝ භගවාරවං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතම්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජ්ජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුද්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආමුනියෝ පාමුනියෝ දක්ඛිනියෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛිතං ලෝකස්සාති වන්දාමි චේතියං සබ්බං සබ්බකානේසු පතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකා පත්තෝ සබ්බං යුතං වන්දේ තං බෝධිපාදපං ඉමේතේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ.
ඒකාන්තයෙන්ම තුන් ලොව එළිය කළ හිරු මණ්ඩල වනසේක තුන් ලොව පහන් කළ සඳ මණ්ඩල වනසේක නිවන් මඟ කියා දෙන ගුරු දෙවිඳු වනසේක සැනසිල්ල බෙදා දෙන සැනසීම වනසේක සාදු සාදු බුදුරජාණන් වහන්සේට මම වන්දනා කරමි මාගේ වන්දනාව වේවා මාගේ ජීවිතය බුදුරජාණන් වහන්සේට පූජා වේවා උතුම් ශ්‍රී සද්ධර්මයට මාගේ වන්දනාව වේවා මාගේ ජීවිතය උතුම් ශ්‍රී සද්ධර්මයට පූජා වේවා මහා සංඝ රත්නයට මාගේ වන්දනාව වේවා මාගේ ජීවිතය මහා සංඝ රත්නයට පූජා වේවා සුවඳ මල් මාලා පූජා කරමි පූජා වේවා මේ සිසිල් පෙන් මේ සුමధుර ගිලන්පස පූජා කරමි පූජා වේවා ඉතා ශ්‍රද්ධාවෙන් යුතුව අප විසින් කරවන ලද මේ සොඳුරු මණ්ඩපය පූජා කරමි පූජා වේවා සාදු නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි
තිසරණ සරණ යමි සාදු සාදු. පින්වත්නි, පින්වත් දුවේ පුතේ, අද මේ කරන ධර්මානුශාසනාව මට ටික නුහුරුයි. හේතුව ගොඩාක් චූටි බබාලා ටික ඉස්සරහින් එක. මම මේ කියන බණපදේ මේ දරුවන්ට ආශිර්වාදය. මේ වගේ බණක් ඇහෙන තැනක වාඩි වෙන්න ලැබීම පවා මේ දුර පුතාට ආශිර්වාදය. හැබැයි බණපදේ ගොඩාක් තේරෙන්නේ නැහැ වැඩි හිටියන්ට. ඒ නිසා දරුවන්ගේ මේ දාංගලාදී ලෙස අවධානය යොමු නොකර බණපදේ අහන්න. බණපදේ හොඳට අහගත්තොත් මම මේ කියන බණපදේ මේ දැනට බටු විදියට ඉන්න මේ ළමයි මේරුවම බණපදේ අහගෙන හිතට ගත්ත අම්මලා තාත්තලාට මේ දරුවන්ට කියලා දෙන්න පුළුවන් මේ. අපේ ස්වාමීන් වහන්සේ දවසක් ඉස්කෝලේට වැඩම කරලා ඔයාලට කියපු බණ මේකයි කියලා. ජීවිතය සුවපත් කරගන්නවා කියන එක පින්තුනේ අපිට කළ හැකි ධර්මයෙන් විතරයි. වෙන ක්‍රමයක් නැහැ. අද මේ කියන බණපදේ වලට තේරෙයි ජීවිතේ සුවපත් වෙන්න නම් ධර්මය ඕනමයි කියලා. මං කියලා දෙන්න කල්පනා කළේ මේ චූටි බබාලට චුට්ටක් හරි තේරෙන්න හොඳට කතා කරපු ගිරවෙක්ගේ කතාවක්. මේ ජීවිතය ගැන කියන බණපදේ කිව්වේ ගිරවෙක්. ඒ ගිරවාව මට හඳුන්වන්න වෙනවා. ඒ ගිරව බෝසත් ගිරවෙක්. හේතුව අපේ මහා බෝධිසත්වයන් වහන්සේගේ සංසාර ජීවිතයක් තමයි ඒ ගිරව. මේ ජාතක පොත හරි විස්මිතයි. මේ ජාතක පොත මගේ හිත පවා ගොඩාක් වෙනස් වෙනවා. මට පවා මාහට මොන ගෙනිච්ච සත්පුරුෂයෝ කල්යාණ මිත්‍රයෝ ගැන හදවතට දැනුනේ වැඩිම නැති දැනුනේ මේ ජාතක පොතෙන්. ඉතින් අද හොරගොල්ල කනිෂ්ඨ විද්‍යාලේ මේ දූල පුතාලට ආශිර්වාද පිණිසත් පින්වතුන්ලට වටහා ගැනීම පිණිසත් මම මේ කියන බණපදේ මට මේ විදිහට කියලා දෙන්න ලැබුණේ පින්වතුනි. මට දහම් පද කියා දෙන්න මගේ පූජනීය කල්යාණ මිත්‍රයන් වහන්සේ අවසරයි කිරිබත්ගොඩ ඥානානන්ද පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිසා අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ ලබත්වා. සාදු සාදු. අද මේ පින්කම වෙනුවෙන් ආශිර්වාද සිදු කරලා තියෙනවා කෙත්තාරාම විහාරස්ථානයේ විහාරාධිපති පින්වත් විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේ. ඒ ස්වාමීන්ද්‍රයන් වහන්සේ අතුරුකොට මේ පින්කම වෙනුවෙන් යම් මේ මහා සංඝරුවණක් ආශිර්වාද පින්වන්ත මහා සංඝරුවණ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ ලබත්වා. සාදු සාදු සාදු. මේ පින්කම මේ විදිහට සිද්ධ කර ගනිද්දී හොරගොල්ල ශ්‍රී ලංකා කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පතිතුමිය පින්වත් මංජුලා මහත්මිය ඇතුළු ගුරු මණ්ඩලයේ ඉන්දික ගුරුතුමා ඇතුළු ඒ ආචාර්ය මණ්ඩලයත් දෙමාපියනුත් මේකට මූලිකත්වය ගත්තා. ඉතින් ගොඩාක් සන්තෝෂයටපත් වෙන්න මේ වගේ උතුම් බණපදයක් වෙනුවෙන් Tamanට කොහෙන් හරි කොටස්කාරයෝ වෙන්න ලැබුණා නේද කියලා සතුටු වෙන්න මම කල්පනා කළා. අර අපි වඩම්ම වෙනදී අර චූටි දෙන්න බෙර ගැහුවා. එයාලා බෙරයක් ගහන්න පටන් ගන්නකොටම තිරුවනට උපහාර පිණිස බෙර ගහන්න ලැබුණා කියන්නේ කොච්චර වාසනාවක්ද. ඒ නිසා මම කිව්වේ මේ චූටි බබාලට අද මෙහිම වාඩි වෙලා බණපදේ අහන එක පවා ආශිර්වාදයක්.
මම කියලා දෙන ජාතක කතාව සාලිකේදාර ජාතකය. මොකද අපි මේ අහන්නේ සාලිකේදාර ජාතකය. බොහෝම අතීතයේ පිටුතුනේ මගධයට සමීපයට වෙන්න තිබුණා සාලින්දිය කියලා ගමක්. ඒ සාලින්දිය ගමේ හිටියා කෝසිය කියලා ධනවත් බමුණෙක්. මේ කෝසිය බමුණට තිබුණ අක්කර ගාන ලොකු කුඹුරක්. මේ කුඹුරේ අස්වැන්න පීදුණා. දැන් කුඹුර කරල් බර වෙලා වී කපන්න සුදුසු කාලේ ඇවිල්ලා. තනියෙන් රැකගන්න බෑ මේ කුඹුර. ඒ නිසා කෝසිය බමුණ කොන්ත්‍රාත්කාරයෙකුට කුඹුර දුන්නා. මගේ කුඹුර බලලා රැකලා අස්වැන්න ආරක්ෂා කරලා දෙන්න කියලා. එතකොට මේ කොන්ත්‍රාත්කාරය සේවකයෝ ලව්ව කුඹුරේ ඒ තෙන් රකින්න පටන් ගත්තා. ওই කුඹුර වටේට පැල් හදලා කුඹුර රැකිනවා. නොහිතපු අරුබ දෙයක් ආවා. මේ කුඹුරට බටහිර පැත්තේ ඉඳලා මහ විශාල ගිරව් රැණක් 100 ගානක ගිරව් රැණක් කෙනෙක්. මේ ගිරාලය නැවෙන්න අර කුඹුරේ වහලා කුඹුරේ කරල් කපලා ඔයක දැකලා තියෙනවනේ ගිරවුන්ගේ අර තියුණු කොට ඕකින් කරල් කපලා ඕක අරගෙන යනවා. ගොඩාක් ගිරව් තමන් උදෙසා කරල දෙක අරන් යන්නේ. මේක එනවා අනික් ගිරව් ඇතුලේ පෙනී විශේෂයෙන් කැපී පෙනෙන ගිරවෙක් කියලා. ඒකාට ගිරවා කියනකට වඩා ඒකාට සුදුසු උකුස්සෙක් කීමයි. හේතුව විශාලයි ඒ ගිරව. ඒ ගිරව තමයි පරක් වෙනාම යන ගිරව. මේක වහලා කරල් කපලා කරල් ටික එක තැනකට දාලා කරල් මිටක් හදනවා. යනකොට යන්නේ අර කරල් මිටක් තමයි. සාමාන්‍යයෙන් අර ගිරවෙකුගේ එගිඩි වලින් අල්ලන්න පුළුවන් මට්ටමේ කරල් මිටිය උස්සගෙන යනවා. සේවකව මේක බැලුවා. මොනවා කරලවත් බේරන්න බැහැ. අන්තිමට කොන්ත්‍රාත්කාරය කල්පනා කළා මෙහෙම ගියොත් එහෙම කුඹරට වෙච්ච පාඩුවක් අපිට ගෙවන්න වෙයි. ඊට කලින් මේක කියන්න ඕන. කෝසී බමුණ මුණ ගැහින්න ගියා කුඹරේ අයිතිකාරයව. ගිහින් කිව්වා බමුණාණෙනි හරි ප්‍රශ්නයක් ඇවිල්ලා ගිරෝ රේනක් කෙනා මේකුන් ඇවිල්ලා වහනවා බේරන්න බෑ. බොහෝ දිනින් නම් ওই කරල දෙක හරයි යන්නේ. එක ගිරවෙක් කෙනා ඒක උපසෙක් විතර ඇති. ඒක කනවා මන්දිවාට මිටිය අරගෙන තමයි. එතකොට මේ කෝසී බමුණන්ට හිතුණා මම මේ මිටිය උස්සන් යන විශේෂ ගිරව අල්ල ගන්නවා ඕන. කොන්ත්‍රාත්කාරයට කිව්වා කමක් නැහැ. ටික දවසක් ඕකුන්න එන්න දීලා ඔබ මොකක් හරි උපායකින් ඔය කියන විශේෂ ගිරව අල්ලපන්. ඒ ගිරවම අල්ලලා කෝඩුවක දාන අනතුරක් කරන්නේ නැතුව මගේ ළඟට එක්කන් ගියා. මම ওই ගිරවත් එක්කම කතා කරලා දෙකින් එකක් බේර ගන්නවා කියලා. ඒකට හේතුව පින්වතුනි මේ ගිරවක් කවුදද? මේ ගිරව තමයි සංසාරේ අපේ මහා බෝධිසත්වයන් වහන්සේ. ඒ කාලේ කෝසිය බමුණා අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ සංසාර සම්බන්ධතා. ඒ නිසා දොරින් දකිනකොටම සෙනෙහසක් හටගත්තා. මේ කෝඩුව ගෙනල්ලා මෙහෙම තිබ්බාම කෝසිය බමුණ අහනවා ගිරවෝ කියපන් මොකක් හරි තරහක් තියනවද ඔබට මගෙත් එක්ක? උඹ උඹේ රෑනත් එක්ක මගේ කුඹුරට ඇවිල්ලා මගේ කුඹුරෙන් නිටි නිටි අදිනවා කියන්නේ පින්වත් බමුණන්නේ. ඔබේ කුඹුරට ඇවිත් මම නිටි අරගෙන යන බව හැබැයි එහෙ ගිහින් අඩු කරවන්නේ නැහැ. එහෙ ගිහින් මම වෙනදාමක් කරන්නේ නැහැ. ඊට වඩා වටිනා දේවල් තුන මම මේ අරගෙන යන වී මිටි වලින් කරනවා. මං කරන්නේ වටිනා දේවල් තුන අහගන්න කිව්වා. පළවෙනි එක ඉනම් මුංචාමි මං ණයකින් ගැලවෙන්න ඔට්ටු වෙමි.
දෙක ඉනන් ධම්මි මං ණයක් දෙමි. 3 නිදන් නිදහපෙමි නිදහණයක් තැන්පත් කරන්න මහන්සි ගමි කිව්වා. මොනවද කරන කාරණා තුන පින්වතුනි? ණයකින් ගැලවෙන්න උත්සාහ කරනවා. ණයකින් ගැලවෙන්න උත්සාහ කරන්නේ කවුද සාමාන්‍යයෙන්? ගිරවෙක්ගේ හිතේ මේක තිබ්බා. අද කාලේ නේසි මිනිස්සුන්ගේ හිතේ මේක තියෙයිද? මම මේ ජාතක පොත කියපු අවස්ථාවක් අහලා එක දරුවෙක් ආව මාව මුණ ගැහෙන්න. අවුරුදු 30 ගණනක් විතර ඇති. මගෙත් එක්ක ඇවිල්ලා නිකන් මා එක්ක තොරොප්පුවෙන් කතා කරා. තේරෙනවනේ සාමාන්‍යයෙන් අපිත් එක්ක සතුටින්ද කතා කරන්නේ. අපිට ගහන්න බැරි වටද මේ බයින්නේ කියලා අපිට තේරෙනවනේ. මගෙත් එක්ක නිකන් මගේ ඇඟට ගොඩ වෙන මට්ටමින් කතා කරනවා. හාමුදුරනේ ඔබ වහන්සේලා මේ ඔක්කොම නොදැන ඔබ වහන්සේලා මේවා කියන්නේ හාමුදුරනේ හැමෝටම හම්බෙන දෙමාපිය හොඳ නැහැ. හාමුදුරනේ මගේ අම්මගේ මලගමටවත් මං ගියේ නැහැ. තාත්තගේ මලගමටවත් මං යන්නේ නැහැ. මං එහුව මහත්තයා උච්චර තරහ වෙන්න හේතුව මොකක්ද? අපේ හාමුදුරනේ අපේ මල්ලිටමයි අපේ අම්මලා බැලුවේ ඒ කාරණේදලන්නේ. අපේ මල්ලිටම බල අන්තිම ඉඩම් බෙදනකොට මල්ලිට වැඩිපුර බෙදුවා. මං යන්නේ හාමුදුරනේ. එතකොට තමන්ගේ අම්මා තාත්තා ප්‍රතික්ෂේප කරන්නේ මේ මිනිසයා පොඩි බින්කඩක් මුල් කරගෙන. අපි බින්ගතුනේ ඊට වඩා කොච්චර එහා හිටිය යුතුද? අපි මේ ලෝකෙට දායාද කරලා අපිව පෝෂණය කරපු අපිව රැකපු මට අදටත් හිතට මවා ගන්න පුළුවන් වයසේ සාමාන්‍යයෙන් අපි හැමෝටම තියෙන්නේ යම් පමණකට චූටි ලපටි වයසක ඉඳලා මතකනේ. අපි සාමාන්‍යයෙන් අම්මගේ බඩේ හිටපු විදිහ අපිට මතක නැහැ. අපි උඩ බැලිය අතර හිටපු වයසක් අපිට මතක නැහැ. ඔය දඟලපු කරපු වයසේනේ අපිට මතක. මට මතක අපි ගෙදර උළුවස් හරහට ලෑලි ගහලා තිබ්බ වයස. ඔයලා ගෙවල් වල ඔය ලෑලි ටික වැදිලා නැන්ද? උළුවහු හරහට ලෑලි ගහලා අම්මලා තාත්තලා අපිව රකින්න කාලයක් තියෙනවා. අපි දන ගාගෙන ගිහිල්ලා නැගිටින්න වැටෙන්න ආන්ගේ වයසේදී ලෑලි ගහලා අපිව රකින්නවා. ඒ හේතුව මොකද්ද? මෙයාලා තාම යා යුතු සීමාව දන්නේ. තාම මෙයාලා හයියනේ. අපේ අසපුවේ ඉන්නවා අර කොණ්ඩ කුරුල්ලෝ. මම දැකලා තියෙනවා පැටව දාපු කාලෙට ඒ කොණ්ඩ කුරුළු ජෝඩුව උඹ ට්‍රේනින් කරන හැටි. එක කුරුල්ලෙක් ළඟ මේ පැටිය ළඟ එක කුරුල්ලෙක් ඉඳලා අනික් කුරුල්ලා උඩ අත්තට ගිහිල්ලා කෑ ගහනවා. එතකොට මේ පොඩි එකා ඌට හිතෙනවා ඇති ඌට යන්න පුළුවන් කියලා. ඌ තටු ටික ගහගෙන යන්න හදනවා. හැබැයි ඌ යන්නේ රුයිතට. එතකොට අර අනිත් කුරුල්ලා ගිහිල්ලා එතන ආරක්ෂාවට ඌ අල්ලගන්නවා. හැමදේම මේක පිටුනේ. අපි කොච්චරනම් ණයබරක් තියෙන මිනිස්සුද? අපි කොච්චරනම් ණයබරක් තියෙන මිනිස්සුද? මේ මනුස්ස ලෝකේ දෙනකොට මේ මනුස්ස ලෝකයේදී අපිව පිළිගත්තේ අපේ අම්මා තාත්තා. ඒ දෙන්නට තිබුණා අපිව ප්‍රතික්ෂේප කරන්න. මේ දවස්වල මම කියන බණක් ගානේ මට අනායාසයෙන් කියන්න හිතෙන. ඒ අම්මා කිව්ව නිසාම මම නැත්තම් මේ වගේ කතා කියන්නේ. ඒ අම්මා මට කිව්වා අපේ ස්වාමීන් වහන්සේ හැදෙන කවුරු හරි හැදෙයි. අපේ ස්වාමීන් වහන්සේ මේ මගේ කතාව බණට කියන්න කියලා. දැන් කොහොම හරි මාස 6කට වගේ කිට්ටුයි. මාව මුණ ගැහෙන්න අම්මා කෙනෙක් ආවා අවුරුදු 40 ගණනක. ඒ අම්මගේ ඇස්වල අර සම්පූර්ණයෙන්ම නිකන් කඳුළු ලේයර් එක එල්ලලා තිබ්බා. ඒ කඳුළු වැටෙන්න ඕන්න මෙන්න. ඔයාලා දැන් තේරෙනවනේ මම එහෙම කියද්දිනේ. ඇස් කඳුලින් වැහිලා. මූණ දුක්බරයි. මට තේරුණා මහා වේදනාවකින් මේ අම්මා ඉන්නේ. මම වාඩි වෙනකොටම බොහොම ආදරෙන් කතා කරගෙන වාඩි වුණේ. "ඔව් අම්මා කියන්නකෝ මොකද්ද අම්මාගේ ප්‍රශ්නේ?" කියලා මම ඇහුවා.
මම ඒක අහපු ගමන් අර අම්මට ඇස්වල වාවගෙන හිටපු කඳුළු වාව ගන්න බැරුව ගියා. ඇඬුවා. අපේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ අම්මා කියනකොට මට වාවන්නේ මට දැනෙන සනීපෙට. අපේ ස්වාමීන් වහන්සේ දැනට අවුරුදු 3ක් තිස්සේ මගේ ගේ ඇතුලේ අම්මා කියලා ඇහෙන්නේ. ස්වාමීන් වහන්සේ මට දුවෙකුයි පුතෙකුයි ඉන්නේ. පුතා සාමාන්‍ය පෙළ ලියන මේ පුතා උසස් පෙළ ලියන වයසේ දූ සාමාන්‍ය පෙළට සූදානම් වෙනවා. ස්වාමීන් වහන්සේ දූට සිංහල පොඩ්ඩක් බෑ. පුතාටත් සිංහල ටිකක් අමාරුයි දෙන්නම ඉංග්‍රීසි මීඩියම් වලින් ඉගෙන ගන්න. අපේ ස්වාමීන් වහන්සේ ඔය දරුවෝ දෙන්නම අවුරුදු 3ක් විතර වෙනවා දැන් මට අම්මා කියලා කතා කරන්නේ. එයාලා මට කියන වචන මම ඔබ වහන්සේට කියන්න කැමති නෑ. තමන්ගේ ආදර මව්, තමන්ගේ ආදර පියා, තමන්ගේ ගුරු මව්පියවරු, තමන්ට ජීවිතේ උදව් කරපු අය මතක් කරගන්න පුළුවන් දක්ෂකම ජීවිතේ හදාගන්න ණයබරක් තියාගෙන මැරෙන්න නම් එපා. ණයබරක් තියාගෙන මැරෙන්න එපා. ඔයාලගේ දරුවෝ මේ චූටි දරුවෝ ලොක මහත් වෙනකොට මේ දරුවන්ට ඔයාලා කියලා දෙන්න මයි පුතේ ණයබරක් තියාගෙන මැරෙන්න එපා. ඔය තමයි පළවෙනි එක. ණය පියවීම දෙක. ඒ ගිරව කියනවා බමුණාමෙනි මට ඉන්නවා පරිස්සමට ගස්බෙනේ රැකලා ඉන්න මගේ පැටව. උණ්ඩ තාම තටු හයිය නැහැ. උන් තාම සතරම් විතර අඳුරන්නේ. උන් තාම කෑයුත්ත නොකෑයුත්ත දන්නේ නැහැ. උන්ට හොරකට එරෙහිව තාම ඉඳින්න බෑ. ඒ මගේ ජෝටි පැටවුන්ට මම මේ අරගෙන යන වීමිටෙන් මේ කරල් කඩලා මම මගේ හොටෙන් කවනවා. මං උන්ට ණය දෙනවා කියලා. ණයක් පියවන අතරේ ණයක් දෙනවා. දැන් මෙතන ඉන්නවා ඇතැම් අය ණය දෙන. ණය දෙන අය හිතන්න මම ණය පියවනවද කියලා. ඔයාලා ණය පියවන්න පටන් ගත්තේ නැත්නම් ඇත්තටම බින්දුතුනි ඔයාලගේ දරුවෝ ඔයාලා වෙනුවෙන් ණය පියවන්නේ නැති නේ. ඒ නිසා අම්මා තාත්තා දෙන්න ගොඩාක් හිතනවා නැත්තම් මේක. තමන් ජීවිතේ ණය පියවන්න මම මේ ජාතක කතාව මහණවි චරුත කියන්නේ. මම අපේ අම්මට ඕක කියලා දුන්නා. අම්ම මෙහෙම එකක් තියෙනවා. අපේ තාත්තගේ අම්මයි තාත්තයි දෙන්න අපේ පවුල එක්කම වෙරසකයි. ඉතින් කරන්න දෙයක් මේක හදන්න බෑ. දරුවෝ 14ක් ඉන්න පවුලක්. ඉතින් ඒ නිසා ඒක හදන්න බෑ. හැබැයි අපේ අම්මගේ පැත්තේ දරුවෝ 3 දෙනයි. මම අපේ අම්මට ඕක කිව්වා. අපේ අම්මා මං කියපු වචනේ අහලා ආච්චි අම්මයි සීයයි දෙන්නම අපේ ගෙදර ගෙනල්ලා නවත්තගෙන ඒ දෙන්නට බැලුවා. ආච්චිගේ සීයගේ පවා කැතකුණු හේතුව. ඒ දෙන්නා මැරෙලා යනකම් කරන්න පුළුවන් උපරිම උපස්ථානය කරලා අපේ ආච්චි මැරිලා අපේ සීයා මැරිලා අවුරුද්දක්වත් අපේ අම්මා ජීවත් වෙලා හිටියේ. සීයා මැරිලා අවුරුද්දක් වගේ ඇතුලේ අපේ අම්මට අරගෙන ආපු ආයසි කරුණා. හැබැයි මම මේ බණපදේ කියලා දීලා තිබ්බ නිසා මගේ අම්මා මැරෙනකොට තමන්ගේ දෙමව්පිය වෙනුවෙන් කරන්න පුළුවන් සෑහෙන ණය පියවෙන්න කරලා තමයි මේ පරිලෝකේ. ඒ නිසා තමන් ණය පියවන්නත් ඕන. තමන් ණය දෙන්න ඕනේ. මේක ඉතින් අම්මලා තාත්තලා හොඳට හිතට ගන්න. තමන්ගේ දරුවෝ වෙනුවෙන් ඔයාලා දෙනොත් ණය දෙමින් ඉන්නවා. හැබැයි ඔය ණය දෙන එක අතරට දරුවන්ට ගුණධර්ම දෙන එක ගොඩාක් වැඩි කරන්නේ. ඉතින් ඒකට මම ආයෙ කතා කියන්න ඕනේ නේ. අර මුලින්ම කියපු කතාව නැති. ගුණධර්ම පැත්තම හදන්න මහන්සි ගන්න දරුවන්ට එක්ක වැඩිපුර තනි වෙනවා. ගුණධර්ම ගැන කතා කරන්න මහන්සි ගන්න. ඒක ඔයාලට ක්‍රියාවෙන්ම පෙන්වන්න පුළුවන් නම් දරුවන්ගේ හිත ඇතුළේ ඒවා කාවදී. මාසෙකට වතාවක්වත් තමන්ගේ දරුවෝ එකතු කරගෙන නොතීරෙන දරුවෝ එකතු කරගෙන මාසෙකට වතාවක්වත් සෑයක් මනින් යන්න.
මාසිකට වතාවක්වත් ස්වාමීන් වහන්සේලා බැහැල කළා වන්දනමාන කරලා ඔය මොන හරි පිරිකරක් ආදී පූජා කරලා ඒ දරුවන්ට ඒව දකින්න සනස්සන්න. ඔය අඩු ගානේ ගෙදර පවුලම එකතු වෙලා දෙන දානයක් විදිහට අඩු ගානේ අවුරුද්දට දාන 6ක් යොදා ගන්න. අවුරුද්දට දාන 6ක්. සාංගික දාන 6ක් යොදා ගන්න ඔය කොහේ හරි කමන්නේ. ආසපුවක පන්සලක කොහේ හරි සාංගික දාන 6ක් යොදා ගන්න. අඩුම මාස දෙකෙන් මෙතකොට එන්නේ දරුවොත් එක්ක එකතු කරගෙන ගිහිල්ලා දරුවන්ගේ අතින් මේ හැන්දින් බත් ව්‍යංජන බෙදන්න පුරුදු කරලා වඳින්න පුරුදු කරලා ඒ වයනට දෙන්න. එතකොට අපිට අඩු ගානේ අපේ දරුවෝ ලොකු මහත් වෙනකොට ගුණධර්ම සහිත දරුවෙක් අපිටම දකින්න පුළුවන් වෙයි. රටේම නැති වුණා. ඒ නිසා ගුණධර්ම කියන එක ගොඩාක් අපිට උවමනයි. දරුවන්ට පුරුදු කරන අම්මලා තාත්තලා අනිවාර්ය පුරුද්දක් විදිහට හැම උදෑසනකමයි හැම රාත්‍රියකමයි අම්මගේ තාත්තගේ කකුල් අල්ලලා මදින්න පුරුදු කරන්න. මම හිතනවා ඔයාලා දැනට මම කියන ඒවා කරනවත් ඇති අම්මලා තාත්තලා සාමාන්‍ය මේ වයසේ ළමයි අම්මලා තාත්තලාට පෙරලි වඳින ළමයි. හැබැයි මේ වටු අයස් ටික ලොකු මහත් වෙනකොට දැන් අර අපේ අසපුරට එනවනේ දාන වලට එහෙම දෙමව්පියෝ චූටි ළමයි එකතු කරගෙන ඇවිල්ලා දාන බෙදන්න බිම තියන්න බෑනේ. අම්මා දාන බෙදන්න කියන මේ පොඩි එකා බිම තියන්න හදනකොට කෑ ගහන ඇඟේ එල්ලෙන්නේ. එහෙව් කිනාම අම්මට පාඩ දානකොට අම්මගේ හදවතට කොහොමද දැනෙන්නේ නැද්ද? කොටින් මාර අම්මා මගෙත් එක්ක කතාව කියනකොට තමන්ගේ පුතා චූටි කාලේ පයින් ගහපු තැනටම ලොකු වෙලා පයින් ගහුවා කියන එක කියනකොට මට ආපු පළවෙනි හිතුවේ මම ඇත්තටම හරි අමාරුවෙන් අහමිටු කතාවක් ඕක මගේ ඇස්වල කඳුළු නලියවුවා මම භික්ෂුවක් හින්දා මම කඳුළු වැටෙන්න දුන්නේ නැහැ හැබැයි මම හරි අමාරුවෙන් ඕක අහන්න හිටියා ඕක කියලා ඉවර වෙච්ච ගමන් මගේ හිතටම පළවෙනි හිතුවේ තමයි විලාවට මහණුනේ කියලා. අපි ආච්චිලා ගෙදර ඉන්නකොට අනිවාර්යෙන් අපි නිදා ගන්න කලින් ආච්චි අපිව එක්ක යනවා 100ට වඳින්න. අනිවාර්යෙන් 100ට වැන්දෙකට. සමහර දවස්වල අපි නිදි කලින් ඇහැරවකට එක්ක යන්නේ 100ට වඳින්න. 100ට වඳවන 100 ඔළුව අත ගැවුවට පස්සේ තමයි අපි නිදාගන්නේ. පුරුදු කරන්න මේව පුළුවන් නම් තමයි තමන්ගේ දරුවෝ තමන්ගේ ළඟ කකුල් දෙක අල්ලලා පුරවන්න කකුල් දෙක ඉඹලා අම්මලා තාත්තලා වඳින්න පුරුදු කරන එක ඒ දරුවන්ට ඔයාලා කරන අනුග්‍රහයක්. ඒ දරුවන්ගේ මැදුම් ලැබීමට සුදුසුසක් වැඩට තියෙනවා. අම්මලා තාත්තලා කියලා කියන්නේ ආහුණීය උත්තමයෝ. ඒ ආහුණීය උතුමන්ට මේ ගමේරට හැමෙම ඇවිල්ලා වැඳින්න සුදුසුකම් නැහැ. හැබැයි තමන්ම කොසක් ඇතුලේ රඳවාගෙන ඉඳලා බිහි කරලා පෝෂණය කරපු දරුවන්ගෙන් වැඳුම් ලබන්න සුදුසුකම අම්මටත් තිබේ තාත්තටත් තිබේ. පුරුදු කරන්න එක දැන් ඉඳලා. ඒක මම හිතනවා දරුවන්ට දෙන්න ණය අතරේ හොඳම ණය. මම කොළඹේ ඉඳලා ගියා ගෙදර. ඔය මෙන්නේ. නංගි සෑහෙන බයි ඉඳලා තිබ්බේ මං එනවා කියලා අරන් කියලා ආපු ගමන් සාමිනාසේ බණී කියලා. මම බැන්නේ නෑ. මං වාඩි කරගෙන පැය 3ක් විතර අම්මගේ තාත්තගේ ගුණ කියලා දුන්නා. ඒ ගුණ කියලා දෙන්න අම්මයි තාත්තයි දෙන්න එතෙන්ට ගෙන්නුනා. මම කිව්වා දැන් ඔයා වදින්න ඕනේ. අම්මගේ කකුල් දෙක අල්ලලා ඉඹලා වදින්න ඕනේ. තාත්තගේ කකුල් දෙක අල්ලලා ඉඹලා වදින්න ඕනේ. අදින් පස්සේ හැම උදේකම හැම රාත්‍රියකම ඔය විදිහට වදින්න ඕනේ. වැන්දේ නැත්නම් තාත්ති මට කතා කරලා කියන්න. මම කිව්වා. එදායින් පස්සේ එයා අම්මගේ තාත්තගේ කකුල් දෙක අල්ලලා ඉඹලා වදින්න පුරුදු වුණා. 6 මාසෙයි. මට අම්ම නැති වුණාට පස්සේ මට හිතුණා මම 6 මාසයක් පරක් වුණා නම් නංගිට කවදාවත් අම්මගේ කකුල් අල්ලලා ඉඹලා වදිනවා කියන එක කරගන්න ලැබෙන්නේ.
ඒ වන්දනාව කරගෙන ඉන්නකොට 6 මාසෙකින් අපේ අම්මා හඳුනනවා. ඒ නිසා මම කියන්නේ වෙනද මේක විශේෂයෙන් දෙමව්පියන්ට තමන්ගේ දරුවෝ රැක ගන්න තියෙන හොඳම තැනක් තමයි. ඒ දරුවන්ට පුරා ප්‍රායෝගිකව ගුණධර්ම දෙන්න. ප්‍රායෝගිකව ගුණධර්ම දෙන්න මට හම්බුණා එක මහත්තයෙක් එතුමා ඒ දරුවන්ට උගන්වන විදිහ හරි ලස්සනයි. එතුමා අහනවා කඩවල වලට ගියාට පස්සේ අහනවා ඔයා මොනවද දාස? එතකොට අර පොඩි ළමයි කියනවා මේ මේකට ආසයි කියලා. අපි හිතමු අයිස්ක්‍රීම් වල දාසයි කියලා. එයා ඉල්ලුවොත් එකක්. ඒ මහත්තයා ගන්නවා දෙකක්. දරුවෝ ඉන්නේ කොහොමද මේ චූටිම ළමයි ඉන්නේ මෙයාලගේ වයසට කියනවා මේ මන්ද දශකයේ කියලා. ජීවිතේ දශක 10කට බෙදලා තියෙනවා ජාතක පොතේ. මේ මෙයාලා ඉන්න දශකෙට කියන්නේ මන්ද දශකය. මන්ද දශකය කියලා කියන්නේ ඒක මන්ද නෙමෙයි අන්ධ මන්ද දශකයක්. එයාලා දන්නේ නැහැ යාලා මොනවද කරන්නේ කියලා. අපිට ඔහොම දශකයක් තිබෙන්නේ නැද්ද? අපි ඔහොම කාලෙක අපි හිටියනේ. ඒක මන්ද දශකේ. 10 20 කාලේ ක්‍රීඩාවටමයි හිත වැඩිපුර නැමෙන්නේ දඟලන වයසනේ. දාංගලේ ඊට පස්සේ යා එක එක ක්‍රීඩා කරනවා. ක්‍රීඩාවල ඉස්සරහට යන්න යා try කරන්නේ. එයාට ඒව තමයි සම්පූර්ණයෙන් ඔළුවේ තියෙන්නේ. ක්‍රීඩා දශකයට පස්සේ එනවා දශකයක්. ඒකට කියනවා වර්ණ දශකේ. වර්ණ දශකයේ තින් ගෙවල් වල අර ලොකු කණ්ණාඩි ඉස්සරහා කොල්ලෝ කෙල්ලෝ ඉන්න වයසනේ. කණ්ණාඩි ඉස්සරහමයි යනවා බලනවා එහෙට හැරෙනවා මෙහෙට හැරෙනවා ජිම් යනවා ඔක්කොම දේවල් ටිකෙන් තියෙන්නේ ඒ වයසේ. ඒ වර්ණ දශකේ බලන්න අපි සමාජලාවට වයස අවුරුදු 30 අය මේ දශක තුන රැවිලා නැහැ. ඒ නිසා පිටුතුනේ මම මේ ඔක්කොම කතා මගේ ජීවිතය ගැන තිබුණු කැලෙත් කී මම මේ කතා කිව්වේ. ඔයාලට මේක ප්‍රායෝගික කරන්න. මේක ප්‍රායෝගිකයි මේක බැරි නෑ. බෑ කියලා තියෙන හිත අයින් කළොත් මේක කරන්න බැරි නෑ. ගෙදරක දිනපතා දරුවොත් එක්ක බුදුන් වහන්සේට පුරුදු වෙනවා කියලා කියන්නේ. ඒ දරුවෝ ලෞතර තථාගත සම්මා සම්බුදු කෙනෙක්නේ සරණ යන්නේ. ඒ දරුවෝ උතුම් සද්ධර්මයේ සරණ යන්නේ. ඒ දරුවෝ ශ්‍රාවක සංඝයානේ සරණ යන්නේ. දෙදරුවේ තාවුල්ලට වෙන්න චූටි ගයක් තිබ්බා. ඒ ගෙදර අවුරුදු 7ක පොඩි පුතෙක් හිටියා. මේ පොඩි එකාට අම්මා පුරුදු කරලා තිබුණා පාඩම. ඒ පොඩි ළමයා අහනවා පොඩි ළමයින්ට හරි ප්‍රශ්න ගොඩක් තියෙනවානේ. මේ පොඩි ළමයා දවසක් අහලා අම්මගෙන් අම්මේ එක එක පාටට ලස්සනට ওই ගස්වල මල් පිපෙන්නේ ඇයි? එතකොට මේ අම්මා දුන්න උත්තරය පුතේ එක එක පාටට එක එක සුවඳට ලස්සන මල් ගස්වල පිපෙන්නේ බුදුරජාණන් වහන්සේට පූජා කරන්න කියලා කිව්වා. එතකොට මේ පොඩි පුතා දැන් දන්නේ ගස්වල මල් පිපෙන්නේ බුදුරජාණන් වහන්සේට පූජා කරන්නයි. මෙයාට මල් පිපිලා තියෙනවා දැක්ක ගමන් මෙයා ඒ කිනිත්ත කඩාගෙන දුවගෙන එනවා ගෙදරට. බුදුරජාණන් වහන්සේට පූජා කරන්න. දවසක් දෙදරුවේ අයිනේ වැලි සෙල්ලම් කරගෙන ඉඳලා මේ පොඩියම රත්මල් ගහක රත්මල් පිපිලා තියෙනවා දැක්කා. මෙයා යාළුවන්ට කිව්වා ආන් අර රත්මල් ගහේ රත්මල් පිපිලා ඔයාලා දන්නවද ওই ලස්සන මල් පිපෙන්නේ ඇයි කියලා? අර පොඩි උන්ට කිව්වා අපි දන්නේ නැහැ. මගේ අම්මා අපිට කියලා දීලා තියෙන්නේ ওই මල් පිපෙන්නේ බුදුරජාණන් වහන්සේට පූජා කරන්නයි. කඩමු අපි මල්. වැලි සෙල්ලම මල් කැඩිල්ලකට මාරුණා. කට්ටිය ඔක්කොම එකතු වෙලා මල් කැඩුවා. දැන් කඩාපු මල් ටික අර අලකොලයකට දාගෙන මේ කොල්ල ලැහැත්ති ගෙදර යන්න. එතකොට යාළුවෝ ටික කිව්වා බෑ ගෙවල් වලට ගියොත් එහෙනම් ආයෙ සෙල්ලම් කරන්න එන්න දෙන්නේ. කරන මල් පූජාවක් මෙතන කිව්වා. අම්මා මේ පොඩි පුතාම එකතු කරගෙන ගිහින් තියෙන රුවන්වැලි සෑය නදින්ට. මේ පොඩි පුතා කිව්වා හරි එහෙනම් දැන් මෙයා දන්නේ නැහැ සෑය ඇතුලේ මොනවද තියෙන්නේ සෑය ගර්භේ කොහොමද මේ මුකු කතන්දර මෙයා දන්නේ. මෙයා දන්නේ මෙහෙම හැඩේ එකක් තිබ්බොත් ඒකට අපි වඳිනවා. ඉතින් මෙයා යාළුවොත් එක්ක දැක්ක රුවන්වැලි සෑය පුළුවන් විදිහට වැල්ලෙන් හැදුවා.
පොඩි උන් ටික එකතු වෙලා කොම් පිටුවක් වගේ සෑයක් හැදුවා. හදපු සෑයට අර රත්මල් ලස්සනට පූජා කළා. ඒගොල්ලෝ වැන්දා. මේගොල්ලන්ගේ පූජාවන කවුරු හරි ෆෝටෝ එකක් ගෙවුවා නම් ඕක වස්ස කැතට තියෙන්නේ නැති පොඩි උන්ගේ පූජාවන්නේ. ඕකේ මහා ලොකු ලස්සනක් තියෙන්නේ නැති ඉතින්. එයාලගේ ලස්සන තිබුණේ කොතනද? එයාලගේ හිතේ. එයාලගේ හිතේ තුලේ ලස්සන තිබ්බේ. අද සමහරට ලකුණු ගන්න මහන්සි ගන්න ගේම්ස් අම්මලා තාත්තලා දාලා දෙනවා දරුවන්ට. ඔන්න අපේ දානේ පූජා කරන්න අම්ම කෙනෙක් ආවා. බිම තියන්න ලැහැත් වෙනකොටම පොඩි කෙල්ලා චූටි ගෑනු ළමයි ගෝනික් එක්ක වගේ ඇති. බිම තියන්න ලැහැත් වෙනකොටම කෑ ගහන්න පටන් ගත්තා. අම්මා ගත්ත ෆෝන් එක ඒක ඔන් කරලා මොකක් හරි එකක් දාලා දුන්නා. ආය හොල්මන් නේ. ගල්ල තිබ්බා වගේ එහෙම. එයාලගේ මානසිකත්වයට මොකද්ද වෙන්නේ කියන්නේ? අම්මා තාත්තටවත් අවධානයක් නැහැ. පොඩි උන් වෙඩි තියෙන ගේම් ගන්නවා. හැදෙන මානසිකත්වයේ කොහොමද තේරෙන්නේ? පොඩි ළමයි වේගෙන් යන කාර් ගේම් ගන්නවා. මට තේරෙන්නේ නැහැ ඒ දරුවෝ මේ සජීවී මහපාරට යනකොට කෙසේ රැකෙයිද? පියවි ලෝකේ අපි අත්විඳින අකමැති දේවල් අපි ගේම් ඇතුලේ විඳින්න උත්සාහ කරනවා. පියවි ලෝකේ යුද්ධයකට අපි කැමති නැහැ. හැබැයි අපි යුද්ධ ගේම් ඒ ගේම් එක ඇතුලේ ගහනවා. පියවි ලෝකේ වාහනයක් ඕනකට වඩා වේගෙන් යනකොට අපි බයයි. හැබැයි ගේම් එක ඇතුලේ අපි වාහනයක් ඕනකට වඩා වේගෙන් අරන් යනවා. මේ දරුවෝ කෙසේ නම් මේ අපට හිතන්නේ පියවි නොවයි ඒ ලෝකේ වෙන්කොට හඳුනා ගන්න දක්ෂ වේද? ඒ නිසා පින්වතුන් හොඳට ඒ ගුණාල් දේවල් වලදී පරිස්සම් වෙන්න. ඒක අමු කෙනෙක් තමන්ගේ චූටි පුතා මේ වගේ මීටත් අඩුයි මොන්ටිසෝරි වයසේ ළමයි කොල්ලෙක් එකතු කරගෙන ඇවිල්ලා මේ අම්මා ඒ කොල්ලව දැක්ක ගමන් ඒ අම්මා කියපු කතාවට පෑහෙනවා. එයා නිකන් අර කොණ්ඩේ පීරන්නේ එයා වතුරෙන් පීරගන්නේ. එයාම වතුර ගාන මෙහිම පිටිපස්සට කූරු හිටින් තමයි එයා පීරන්නේ කොණ්ඩේ. අම්මා මොන විදියට කොණ්ඩේ පීරුවා මෙයා වතුර ගාන වෙනස් කරගන්නේ. මොන්ටිසෝරි ඒ බලා ගන්න ගුරුතුමිය අම්මට තාත්තට කතා කරන දවසක් දෙන්නම ගෙන්නලා මේ දෙන්න බොහොම වැදගත් දෙන්නේ. ඒ දෙන්නට අර ගුරුතුමිය කියනවා ඔයාලා ගෙවල් වල හැසිරෙනකොට දරුවන්ට පේන්න හැසිරෙන්න එපා. ඔයාලා ඒක පරිසම් වෙන්න. ඒක මේ අම්මයි තාත්තයි හරි වැදගත්. මේ දෙන්නා හරි ලැජ්ජාවක් ඇති වෙලා. අහලා ටීචර් මොකද්ද උනේ? මේ ළමයා මේ මොන්ටිසෝරි ඉන්නේ චූටි ගෑනු ළමයින්ව බලෙන් ඉමිනවා. ඉබ්බලා මෙයා දුවනවා. පස්සේ තමයි අම්මයි තාත්තයි තේරුම් ගන්න තියෙන්නේ. මෙයා බලනවා මොකද්ද ඉත්තේවෙකුගේ කාටුන් එක. ඒකේ වීරය ඉත්තේවා. ඒ ඉත්තේවා වීර ක්‍රියාවක් කරලා ඒ ඉත්තේවට ඉන්නවා චූටි ඉත්තේවියා. ඒ ඉත්තේවිව ඉබිනවා. එතකොට මෙයා ඒ ඉත්තේවා වෙලා දැන්. මෙයා ඒක බලනවා. මෙයා ඉත්තේවා. ඉතින් මෙයා වීර ක්‍රියාවක් කරනවා. කරලා මෙයා හොයාගන්නවා ඉත්තේවියා. අර මොන්ටිසෝරි ඉගෙන ගන්න චූටි ළමයි මේ ළමයා දැනගන්න නෙමෙයි. හැබැයි මේ ගුරුතුමිය දැක්කේ වෙනම කොහොනකින්. බලන්න මේ දරුවන්ගේ හිතවලට වෙන දේවල්. අර අම්මා තමන්ගේ පුතාට කියලා තිබ්බා පුතේ ලස්සන මල් පිපෙන්නේ බුදුරජාණන් වහන්සේ පුදන්ටයි. ඒ චූටි පුතා යාළුවන්ට ගෙන්නුවා ලස්සන මල් පිපෙන්නේ බුදුරජාණන් වහන්සේට පුදන්ටයි. වැලි සෙල්ලම සෑයක් තැනීමක් දක්වා වෙනස් වුණා. ඒ පුතා එදා රෑ හදිසි වාත කිපීමකින් එදා රෑ මැරුණා.
අවුරුදු 7යි. එදා රාත්‍රියේ මේ පරිලෝක ගියපු ඔහු පස්සේ කාලෙක අපේ මහා මලියදේව කියන මහා රහත් මුනිදුන්ට මුණ ගැහෙනවා. මම මේ කියපු කතාව තියෙන්නේ සීහලවත්තු කියන පොතේ. අපේ මහා මලියදේව මහරහතන් වහන්සේට මුණ ගැහෙනවා. රතු පාට ලස්සන ආභරණ වලින් සැරසිච්ච දේව පුත්‍රී සිළුමිණි මහා සෑය වඳින්න එනවා. ඒ සිළුමිණි සෑය වඳින්න එනකොට මලියදේව මහරහතන් වහන්සේ අහනවා දේව පුත්‍රය තවතිසාවේ දෙවියන්ට වඩා ඔබ බබලනවනේ. කවරෙක්ද ඔබ? ස්වාමීනි මං තුසිතේ ඉඳලා ආවේ. එතකොට මේ දේව පුත්‍රයා කොහේ ඉඳලා ආවේ කියන්නේ? තවතිසාවට උඩින් තියෙන්නේ. තවතිසාවට උඩින් තියෙනවා යාම කියලා ලෝකයක්. යාමයේ උඩින් තියෙනවා තුසිත කියන දෙව්ලොව. මං ආවේ තුසිතේ ඉඳලා. ස්වාමීනි සිළුමිණි සෑය වඳගන්න. ඉතින් පින්වත් දේව පුත්‍රය මෙච්චර ලස්සන සුන්දර රූපයක් ලැබෙන්න ඔබ මනුස්ස ලෝකේ කරගත්ත පින මොකක්ද කියලා ස්වාමීනි මම දෙදුරු ඔය අයිනේ වැල්ලෙන් සෑයක් හදලා ඒ සෑය වට කරගෙන රත්මල් පූජා කරලා බුදුරජාණන් වහන්සේ පිදුවා. ඒකට පාර කියපු කල්යාණ මිත්‍රයා කවුද? අම්මා. ඒකට පාර කිරපු කල්යාණ මිත්‍රයා අම්මා. ඒ නිසා වින්දුනේ මම හිතනවා මේ ප්‍රමාණවත්. මේ කරුණ ටිකෙන් ඔයාලගේ ජීවිතේ ගොඩාක් දේවල් තේරුම් ගන්න පුළුවන්, වටහා ගන්න පුළුවන්. තමනුත් පින් කර ගන්න ගොඩාක් අපිට තියෙන රැකවරණේ තියෙන. තමන්ගේ දරුවන්වත් පින්කම් වලට යොමු කරන්න. සාමාන්‍යයෙන් ඇති කරගන්න චූටි දහම් දැනුමකින් හිතන්නක ඔක්කොම දන්නවා කියලා. ජීවිතය කියලා කියන්නේ පින්වතුනි අපිට අහිමි වෙන්න තියෙන එකක් කියලා තේරුම් අරගන්න. අහිමි වෙන ජීවිතේ අපිව රකින්නේ පිනින් විතරයි කියලා තේරුම් ගන්න. පින් රැස් කරගෙන කවදාවත් රැස් කරගත්තු පින නිසා අසරණ වෙනවා කියලා එකක් නැහැ. සමහර දේශකයන් වහන්සේලා පවා පින කුසලේ පටලව තමන්ට හිතෙන විකාර කියවනවා. ඒ වගේ මිනිසුන්ගේ ජීවිත හරි අසරණ වෙනවා. බුදුරජාණන් වහන්සේ කිසිම තැනක පින කුසලයේ වෙන් කර බෙදලා කතා කළා නැහැ. බුද්ධ කාලේ කවුරුත් බුදුරජාණන් වහන්සේගේ ප්‍රශ්නයක් අහලා නැහැ. ස්වාමීනි පිනයි කුසලයි අතර වෙනස මොකද්ද? පින් විතරද කුසල් විතරද කළ යුත්තේ පින් කළ යුතු නැද්ද? අහන්නේ නැහැ ওই ප්‍රශ්නේ. අද ධර්ම සාකච්ඡාවක් තිබ්බොත් අනිවාර්යෙන් තියෙන ওই ප්‍රශ්නේ. ওই ප්‍රශ්නේ මිනිස්සුන්ගේ ප්‍රශ්නයක් නෙමෙයි. ශ්‍රද්ධාවකින් තොරව බණ කියපු දේශකයන් වහන්සේලා හදපු ප්‍රශ්නේ. ඒ නිසා ඔයාලා ඒක හොඳට තේරුම් අරගෙන පින්වතුනි තමන්ගේ දිවි ගමනේ තමන්ට කරගන්න පුළුවන් උපරිමයෙන් පින්කම් කරගන්න. දිනපතා බුදුන් වැඳ පින් කරන්න. ගෙවල් ඇතුළේ ටිකක් ලොකු බුදු කුටියක්. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් එක වේලක් හරි සම්බුද්ධ පූජා පවත්වන්න පුළුවන්. ටිකක් ලොකුවට තියෙන බුදු කුටියක් එක්කෝ ආසනයක් හදාගන්න. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් සකස් කරන දානයක අග්‍ර කොටස් ටික උදේ හරි දවල් හරි අඩු ගන්න එක වගුවක් පූජා කරගන්න. හවසට බුදුන් වඳින්න ගෙවල් පහළ වෙන්නේ. උදේ හවා බුදුන් වඳින ගෙදර කවදාවත් පහළ වෙන්නේ නැහැ. උදේ හවා බුදුන් වඳින ගෙදරකට සමීප දේවතාවන්ගේ ආශිර්වාද ලැබෙනවා. ඒ ගෙදර එළිය වෙන එක නවත්තන්න බෑ. උදේ හවා ගෙදරක පිරිත් කී බුදුන් වඳිනවා නම් ඒ ගෙවල් වලට තමන්ම කරගත්ත ඇතැම් මෝඩියම් කොඩි වින කැපිලා. මම ඊටාම කුඩා සම්පේ අපේ ගෙදර මොනවා හරි අර ගෙවල් දෝෂ භූමි දෝෂ කියලා එක විකාරෙන්නේ. මොකක් හරි එකක් ආවා. රෑ එළි වෙනකන් ගෙදර තොইলයක් නෙටුවා. ඔය තොইল නගලා මට මතකයි ඒ කට්ටනියා බිත්තර 4ක් ගිල්ලා. අර කට්ට පිටින් බිත්තර 4ක් ගිල්ලා. ඒ බිත්තර ගිලලා තමයි නැටුනේ. ඒක ඇත්තටම පුදුමයි. ඒ බිත්තර 4 ගිලලා මේ මනුස්සයා නටපු නැටිලට ඒ බිත්තර 4 බඩ ඇතුලේ කැඩෙන්නේ නැතුව තිබ්බේ. කොහොමද ඒ ශාන්ති කර්මේ පාන්දර 5ට විතර ඉවර කළේ.
ගෙදර වටේ වලලා තිබුණා මේ හාරලා තිබුණා වලවල් හතරක්. අර ගිලපු බිත්තර හතර මේ පුද්ගලයා වමනේ අර වලවල් හතර තමයි දැන්නේ. කට්ට කැඩිලා නේ. ඉතින් මොකක් හරි හිතාගන්න බැරි බලගත් එකක් කළා. ගෙදර මෙහෙම ගේ පේන විදිහට හරවලා පහනක් පත්තු කරන්න කියලා කිව්වා. ඔය තාත්තා ලෑලි වලින් හැදුවා පොඩි පහන් පැල. හදලා ඉතින් අපි හැමදාම හවස 6ට ඔය පහන් පැල පත්තු කරනවා තාත්තා එක. අපි ඔය නෑදෑ ගෙදරකවත් ගියොත් එහෙම එදාට පහන් පැල පත්තු කරන්න කෙනෙක් නැහැ. ඊළඟ දවසේ පහන් පැල පත්තු කරපු ගමන් පහන ගිනි ගන්න. අර හදපු පහන් කූඩුව 3 වතාවක් ගිනි ගත්තා. අන්තිමේ මේක බේරන්න බැන්නේ. තාත්තා කඩෙන් බාල්දියක් ගෙනල්ලා බාල්දිය ගහලා. බාල්දියක් ගිනි ගත්ත දවසක් බාල්දිය පේන්ට් එක ඔක්කොම යනවා. ඕක මට වයස අවුරුදු 16 17ක් වෙනකන් ওই බාල්දිය ඇතුලේ පහන තියෙන එක තිබ්බා. මම්මගේ කල්යාණ මිත්‍ර ගුරුදේවයන් වහන්සේ මුල ගැහිලා හදවතින්ම දරුවන් සරණ ගියපු දවසේ මුලින්ම ඇවිල්ලා කලේ ওই පහන ගලවලා විසික් කරගන්න. මම ඕක ගලවලා විසික් කරලා මං කිව්වා ගෙදර අනිවාර්යෙන් උදේට බුද්ධානුස්සති භාවනාව දාන්න, හවසට මෛත්‍රී භාවනාව දාන්න. ඔය විකඩ නවත්තලා අපි බුදු පහන තියන්න පටන් ගමු. අම්මයි තාත්තයි මගේ වචනෙට හිටියා. මට මතකයි අපිට මාසයක් විතර ගෙදර රුපියල් 20ක් නැති වෙන තරමට කරදර ආවා. හැබැයි ඒ මාසෙන් පස්සේ වෙනම දෙනුණා ගේ එළිය වෙන්නේ. එනිසා නිතර බුදුන් නදිනවා නම් ඒ ගෙදරට ගොඩාක් ප්‍රශ්න විසඳෙනවා. නිතර බුදුන් නදින කෙනෙකුට ධර්මොත් එකතු කරගෙන නිතර බුදුන් නදින්න. නිතර බුද්ධ පූජා තියන්න. පින්වතුන්ලා අවුරුද්දක් ඇතුලේ අඩුම තරමේ දෙවතාවක් තමන්ගේ දරුවන්වත් එක්ක විනෝද චාරිකාවක් නොවන සුන්දර වන්දනා චාරිකාවක් යනට රුවන්වැලි මහා සෑය දක්වගෙන රුවන්වැලි මහා සෑය, තෝපාරාම සෑය, විජයශ්‍රී ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ අඩු ගානේ අවුරුද්දකට දෙපාරක් වන්දනා කරනවා. ඒක ජීවිතේ එක කොටසක් කරගන්න. අවුරුද්දකට එක වතාවක් නුවර දනදා මැදුරේ වැඩ ඉන්න උතුම් ශ්‍රී දනදා වහන්සේ වඳින්න යනවා. ජීවිතේ පින්පුරා ගන්න අපිට ලැබෙන තියෙන මේ චූටි කාලවකවානුවේ පින්වතුන්ලා පුළුවන් තරම් පින් කරගන්න. සාංගික දාන දෙදී පින් කරගන්න. අපේ ගම්වල තිබුණ ඉස්සර පින්තාලි කියලා ක්‍රමයක්. දැන් පින්තාලි හැදුවට වැඩක් නෑ. දැන් කවුරු පින්තාලි වලින් බොන්නේ. දැන් හොඳම දේ තමයි ඔය රෝහලකට හරි ඉස්කෝලේකට හරි පුළුවන් නම් ෆිල්ටර් පූජා කරන්න. වටින එක. රුක් රෝපණය කරන්න වටින එක. ජීවිතේ ගොඩාක් පින් කරගන්න පිළිතුනේ. රැස් කරගත්ත පින මේ පින තමයි අපට නිදහානේ බවට පත් වෙන්නේ. මම ණය දෙන එක හරියට කරනවා. මම මගේ නිදහානේ මට රැකවරණයක් උදෙසා මට පුළුවන් උපරිමයෙන් වටිනා විධානය මම තැන්පත් කරගන්නවා කියන අදහස ඇති කරගන්න හැම දිනාට මේ ලොකු කොටා සියලු දිනාට රත්නත්‍රය ආශිර්වාද වලින් සෙත් සැලසේවා කියන අදහසින් අපි කියන මේ විදිහට මගෙත් එක්කම නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං විසමිච්ච සක්කෝ ජෝච සූජෝච සුවචෝ ජස්ස මුදු වනති මානී
සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලවුකවුති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්දෝ නච කුද්දං සමාචරේ කිංචීන නිඤ්ඤෝ පරේ උපවදෙය්‍යං සුඛිනෝ වා කේමිනෝ හන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා ये केचि पानभूतस्ति दशावा तावरा अनवशेषा मध्यमारस्कानुकतूला दिट्ठावा एव अद्दिट्ठा ये च दूरे वसन्ति अविदूरे Buddha Sampavesiva Sabbe Satta Bhavantu Sukhitatta Na Paro Param Nikubbeta Nati Manyeta Kattachinam Kanji Vyarosana Patika Sanyana Manyasa Dukkha Nichaya Mata Yataniyam Buddham Ayusa Eka Buddha Manurake Evam Pisabha Bhutesu Mana Sambhavaye Mittancha Sabha Lokasmin Mana Sambhavaye Aparimanam Buddham Adojatiriyancha Asambhadam Aviram Asabhattam Thittam Charam Visinno Vasayano Vahayavatasya Vigatamido Etam Satim Adipteya Brahmanitam Viharam Vidamano Dittincha Anupagamma Silavadasanena Sampanno Kamesu Nimeyagenam Nahijatu Gabbaseyam Punaretiti Buddhuruvanata Vadahutum Kemek matnate Buddhu banatat vadahutum Deyak matnate Buddhu pirisata vadahutum Piris matnate Gaman biman yan vitat Veda pala karana vitat Mage buddhu samidun genat Siri sadham genat Jnanaya gudladavisa Mage buddhu samidun tama Tunlovata mahitavata Egana mama sita sita Namadimi sirasat nama Jivitaye sapa salasana Mavata pinvadina
සමිඳුන් පවසන සම්මා සම්බුදු බණ පොන්දින් ඉගෙනගෙන මම ජයගමි ලොව හැමතැන ලබා උතුම් තිසරණ නිවන් මගේ වඩිමින හැම දෙනාට සිත සලසන පිරිසයි සංගරුවනද මමත් මාපියන් හෙමත් පවුලේ සිටින අයත් යහළුයෙලියන් හෙමත් ඒ බුදු පිරිසට අයත් තෙරුවන් ආසිරි බලෙන්ද වීරියෙන්ද ඥානයෙන්ද සම්බුදු බණ දහම් කෙරෙහි මම නම් පෙරටම යමි හැම බාධක පරදමි ජීවිතයම ජයගමි ඉරිසියාව නොකරමි පලිගැනීම දුරාලමි එකට එක කරමින් සිටිනා නපුරු ගතිය දුරාලමි උත්තම මිනිසෙක් වෙන්නට සැලසේවා මාට නොපමාව පින් කරගෙන නොපමාව කුසල් වඩාගෙන චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේම අවබෝධ කරන්නට අපට වාසනාව ලැබේවා මේ පින්කම කරන්න හිතපු මොහොතේ පටන් මේ දක්වාම පින්කම සාර්ථක කරගන්නට යම්තා දෙවි දේවතාවෝ උපකාර කළාද සියලු දෙවියෝ සාදරයෙන් පින් අනුමෝදන් වෙත්වා අපගේ ආරාධනාවෙන් දහම් අසන්නට පැමිණි දෙවියෝ සාදරයෙන් පින් අනුමෝදන් වෙත්වා මේ සුපින්නතුල්ලාගේ හිත කැමති ඉෂ්ඨකාමී දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා ප්‍රදේශවාසී දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා ලංකා භූමිය රකින්න දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා සද්දෙවිතුන් ඇතුළු කොට ශ්‍රී සම්බුද්ධ ශාසනය රකින්න පිළිවෙත් පුරන සිව්වනක් පිරිස රකින්න සියලු දෙවියෝ අපගේ පින අනුමෝදන් වෙත්වා දෙව් සැපින් වැඩෙත්වා මේ ලොකු පුඩා හැම දෙනෙක්ම දෙවියෝ ආරක්ෂා කරත්වා ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා විඤ්ඤාන්තං අනුමෝදිත්වා
සාසනං ආකාශත්තා ච බුම්මත්තා පුඤ්ඤං ධම්මං චිරන් රක්ඛන්තු බුද්ධ දේශනං ආකාශත්තා ච බුම්මත්තා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤං ධම්මං චිරන් රක්ඛන්තු මං පරන්ති සාදු සාදු රැස්කන මේ උතුම් පින්වතුනි අද මේ විදිහේ උතුම් බණ පදයකින් පින්වතුන්ලගේ ජීවිතවලට යම් වැටහීමක් අවබෝධයක් සෝයක් දෙකට කොට ලැබුණේ මට මේ ධර්ම පද කියා දීලා පැවිදි ජීවිතේ ලබා දීපු මගේ පින්වත් ගුරුදේවයන් වහන්සේ නිසා මාගේ ගුරු දේවෝත්තම අපගේ කල්යාණ මිත්‍ර පරම පූජනීය අවසරයි කිරිබත්ගොඩ ඥානානන්ද පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ පින් අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා ගුරුදේවයන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ ලබත්වා මේ පින්කම වෙනුවෙන් ආශිර්වාද කරපු කීර්තාරාම විහාරස්ථානයේ විහාරාධිපති අපගේ පින්වත් විනීත ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා පින්වන්ත මහ සංඝරෝධ නිදුක්ව නිරෝගව දිගාසිරි ලබත්වා ධර්මාවබෝධයෙන් සැනසෙත්වා සාදු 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 මේ කොම් කටයුතු වලට මූලිකත්වය ගත්ත අපේ ගංගාමයන්ය මේ වෙනුවෙන් මෙනියන්ට උතුම් ධර්ම දාන පින්කම කරගෙන උපකාර කළා වරගොල්ල ශ්‍රී ලංකා කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පතිතුමිය පින්වත් මංජුලා මහත්මිය ගුරු මණ්ඩලයේ ගුරු මේගවරු ගුරු පියවරු විශේෂයෙන් ඉන්දික ගුරුතුමා තින් මේ සියලු දෙනා මේ පින්කමට මූලිකත්වය ගත්තා ඊළඟට මම හිතනවා මේ වගේ පින්කමක් මේ ස්ථානයේ විතර ලස්සනට සකස් කරගන්න අපිට නම් සඳහන් කරන්න බැරි තරම් පිරිසක් මේ පින්කමට ඒකදාසී වෙන්න ඇති විශේෂයෙන් බෙල්ජියමේ පදිංචි සෙවණක් කියන ව්‍යාපෘතියේ ඒ සියලු දෙනා මේ පින්කමට මූලිකව කටයුතු කළා. ඉතින් ඒ සෑම සියලු දෙනාට මේ උදාරතර පිළිගත් බොහෝසේ සතුටින් සැපයුතුනේ. තම තමන් කරගත්ත පින්කම් තම තමන් සිහිය නගාගෙන සතුට වෙන්න. මොකද මම මෙතෙන් එනකොටම මං කලේ මේ මණ්ඩපය ආදී දේ දකිනකොට මේ මණ්ඩප මේ ඔක්කොම පින්වතුන්ලා සකස් කළේ එතරම් මාගේ වෙන්නේ මේ තෙරුවනක කරපු උපහාර පුණ්‍ය. දහම් අසම කැමති පිරිසක් තෙරුවන් උදෙසා කරලා තියෙන උපහාර පූජා කළා. මාත් බුදුරජුන්ගේ ශ්‍රාවකයෙක් නිසා මම බොහොම සතුටුසුන් අනුමෝදන් වීම පවා පින්කම් කොටසක්. ඒ නිසා සුපින්වතුන්ලා කවුරුත් අනුමෝදන් වීමෙන් පවා මේ පින්කමට එකතු වුණා නම් ඒ සියලු දෙනාට රැස් කළ පින එකසේ සමසේ අනුමෝදන් වෙත්වා. තථාගතයන්නේ දුක් දෙනුණා දුකට හේතුව තේරුණා දුක් දෙනුණා දුකට හේතුව තේරුණා තාම කිසිවකු අත්හරින්නට බැරිව ලක්වෙනවා තථාගතයන්නේ තථාගතයන්නේ දුක් දෙනුණා දුකට හේතුව තේරුණා දුක් දෙනුණා දුකට හේතුව තේරුණා නමෝ තේ බුද්ධ වීරත්
පුරා සැරි සරහල මෞකලාදෝ ඉහටත් වඩා සිත පුරා සතුටක් සොයා අවසානයේදී දුකමයි සදා හමනා සුලගේ දහමයි ඇසුනේ පිල්මදි උනාද සංසාරේ තථාගත ආනනේ දුක දෙනුනා දුකට හේතුව තේරුණා දුක දෙනුනා දුකට හේතුව තේරුණා रहना धर्म पे हमरा सुलगे दहमई सुने बिलमदि उड़ादो संसारे तथागत आनने दुख देनुना दुखट हेतुव तेरुणा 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 රහත් හිමිවරුන් උඩින් වඩිනවා වීපැදුරට හෙව නැල්ල වැටෙනවා සිරිමහබෝපත් බුදුබණ ලියවී පාවී යනවා වැව්සුලගේ මා කහමල් පොකුරු වගේ රන්මැලි සෑරදුනේ